පුන් සඳ මෙන් කඳු මුදුනේ දිස් වෙන රන්වන් සිවුරක් පොරවා රැස් දෙන තුන් ලොවටම මෙත් කරුණා වස්සන අන්න බලන් බුදු සමිඳුගේ ලස්සන. සම්මා සම්බුදු සමිඳුගේ මුහුණේ ලස්සන වෙන කිසි මලෙකත් නැහැනේ. අපි පුද දෙන මල් මිටි මිටි ගානේ සමිඳුගේ ඉදිරියේ පර වෙනවානේ..